සුබ දවසක් කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝම SL Tech Update YouTube channel එකට. ඉතින් අද අපි ඇවිල්ලා තියෙන්නේ කොහොමද Photoshop වලින් glow effect එකක් දාගන්න කියලා. ඉතින් මේ glow effect කිව්වහම ගොඩක් අයගේ ඔළුවට එන්නේ නැතුව ඇති මොකද්ද මේ glow effect එක කියන්නේ කියලා. ඉතින් මම පෙන්නන්නම් මුලින්ම glow effect එකක් දැම්මම මොන වගේ වෙනස් වීමක්ද බලා ගන්න පුළුවන් කියලා. මේ තියෙන්නේ ඔයාලට මේ පේන්න තියෙන්නේ අපේ original image එක. මේක glow effect එකක් දැම්මම මෙන්න මේ විදිහට තමයි ඔයාලා මේක බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද වැඩි වැඩ නැතුව ලේසියෙන්ම ඔයාගේ ඉමේජ් එකට glow effect එකක් දාගන්න කියලා. ඉතින් එහෙනම් අපි යමු අපේ වැඩේට. ඔයාලා මුලින්ම කරගන්න ඕනේ ඔයාලා Photoshop වල ඔයාලට ඕන කරන ඉමේජ් එක ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් බලා ගන්න මෙන්න මේ layer panel එකේ background කියන layer එක lock කරලා තමයි තියෙන්නේ. ඉතින් ඇත්තටම මේක lock කරලා තිබ්බට කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ හින්දා මේක lock වෙලා තියෙද්දි මම මුලින්ම කරගන්න ඕනේ කියලා pen tool එක select කරගන්න. pen tool එක select කරගෙන අපි මේ විදිහට මේ image එකේ අපිට glow කරගන්න ඕන කොටස අපි pen tool එකෙන් ඇඳගමු. ඔයාලා pen tool එකෙන් අඳිද්දි අනිවාර්යයෙන්ම බලා ගන්න මෙන්න මෙතන pen tool එකේ settings වල මේ fill කියන එක non fill දීලා ඔයා රූපේ ඇඳගෙන යන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේ රූපේ මට ඕන කරන ඒරියා එකේ මම ඇඳ ගන්නවා. ඇඳලා තව ඕන නම් මේක හැඩ කර ගන්න ඕන වඩ බලන්න curvature pen tool එක use කරලා මෙන්න මේ විදිහට මේකට අවශ්‍ය විදිහට දාගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේක හදා ගන්නවා. මෙන්න මේ විදිහට හදාගත්තට පස්සේ ඔයාලට පේනවා දැන් අපි ඇඳපු එක තියෙන්නේ shape 1 කියලා layer එක. ඉතින් මම මුලින්ම කරගන්නේ මේ pen tool එකේ මෙහෙම right click කරලා මෙන්න මේක selection දෙන්න. ඊළඟ මේන message එකටත් okay දෙන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපි ඇඳගත්තු ටික විතරක් select වෙලා තියෙනවා. select වුණාට පස්සේ ඔයා මෙන්න මෙතන layer panel එක උඩට ගිහිල්ලා මේ background කියන එක උඩ click කරලා control එක press කරගෙන J අකුර press කරන්න. press කරපුවම ඔයාලට පේනවා layer 1 කියලා layer එකක් හැදෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ shape කියන එක මේ විදිහට recycle එකට දාන්න. දැන් මට පස්සේ ඔයාලට පේනවා අපි මෙතනින් බලමු background එක hide කරලා කොහොමද අපේ layer එක select කරලා තිබ්බේ. ඔයාලට පේනවා ගානට select කරලා තියෙනවා. ඉතින් මේ විදිහට select කරගත්තාට පස්සේ හරි දැන් ඔයා මුලින්ම කරගන්න ඕනේ මේ layer 1 කියන කොට එකපාරක් click කරලා මේකට right click කරලා click කරලා ඔයා බලන්න මෙතන තියෙනවා convert to smart object කියලා. මේ කොට එකපාරක් click කරපුවාම ඔයාගේ layer 1 එක smart object එක බවට convert වෙනවා. මේ convert වුණාට පස්සේ ඔයා ආයෙ කොට එකපාරක් click කරලා මෙතනින් duplicate layer දෙන්න. duplicate layer දුන්නාට පස්සේ ඔයාට මෙතන okay දෙන්න දුන්නාම layer 1 copy කියලා වැටෙනවා. ඉතින් මේ layer 1 copy කියන එක උඩ ආයෙ එකපාරක් right click කරලා මේක group කරන්න මෙන්න මෙතන group from layers කියන එක එකපාරක් click කරගන්න. ඉතින් ඔයාලට මෙතන කැමති නමක් දෙන්න පුළුවන් group එකට. ඉතින් මෙතන වැටලා තියෙන group 1 කියලා මම මේක මෙහෙම okay දෙනවා. ඒකට ඔයාලට පේනවා අපේ layer 1 copy කියන එක group 1 කියන folder එක ඇතුළට add වුණා. ඊට පස්සේ මම මේ layer 1 copy කියන එක එකපාරක් click කරගෙන මෙන්න මෙතන ඔයාලට පේනවා normal කියලා tab එකක් තියෙනවා. මේක උඩ එකපාරක් click කරපුවම මෙන්න මේ වගේ list එකක් එනවා. මේ list එකේ මෙන්න මෙතන screen කියන එක මම තෝරගන්නවා. තෝරගත්තට පස්සේ දැන් screen කියන එක add වෙලා තියෙන මේකට. ඊට පස්සේ මම කරන්නේ ආයෙ මේ layer 1 copy කියන එක උඩ එකපාරක් click කරලා අපි යනවා මෙන්න මෙතන තියෙනවා filter කියලා එකක්. මේ filter කියන එක උඩ click කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන blur කියලා එකක් තියෙනවා. මේ blur එකට mouse එක point එක අරන් ගියාම මෙතන තියෙනවා Gaussian blur කියලා එකක්. ඉතින් මේ Gaussian blur කියන එක උඩ එකපාරක් click කරලා අපි මෙතන ඔයාලට පුළුවන් radius 5ම දෙන්න. radius 5ක් ඔයාලත් අනිවාර්යෙන්ම මුලින්ම මේකට දෙන්න. ඊළඟ මේ විදිහට okay කරගන්න. okay කරගත්තට පස්සේ දැන් ඔයාගේ මේ layer 1 copy කියන එකට
මේ විදිහට Gaussian blur කියන එක ඇඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ layer 1 copy කියන එක උඩ එකපාරක් ක්ලික් කරලා මෙන්න මෙතනට ගිහිල්ලා duplicate layer දෙන්න. duplicate layer දීලා මේක ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ දැන් ඔයාලට පේනවා මෙතන layer 1 copy 2 කියලා තමයි වැටලා තියෙන්නේ. ඉතින් ඔයා මේකේ මෙන්න මේ Gaussian blur කියන එක උඩ ඩබල් ක්ලික් කරන්න. ඩබල් ක්ලික් කරපුවාම ඔයාලට මෙන්න මේ වගේ Gaussian blur tab එක open වෙනවා. open වුණාට පස්සේ මේකේ ඔයා දාගන්න radius එක 150ක් විතර. 150ක් විතර දාලා ඕකේ දෙන්න. දීලා ඊටසේ ඔයා ආයෙ මේක උඩ එකපාරක් right click කරලා ආයෙ මේක duplicate layer දෙන්න. මෙන්න මේ විදිහට. duplicate layer දුන්නාට පස්සේ ඔයා ආයෙත් මෙතන Gaussian blur කියන එකට ගිහිල්ලා click කරලා මෙතනට දෙන්න radius එක 300ක් විතර. හරි දැන් ඔයාලා මේ group කියන එකට එකපාරක් click කරගෙන මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ වගේ icon එකක් ඔයාලට zoom කරලා පෙන්වන්න මේක බලාගන්න. මෙන්න මේ icon එකට එකපාරක් click කරලා බලන්න මෙන්න මේ list එකේ තියෙනවා hue and saturation කියලා එකක්. මේක උඩ එකපාරක් click කරන්න. click කරගත්තට පස්සේ ඔයාලට පේනවා මෙතන group 1 කියන එක folder එකට උඩින් hue and saturation කියන එකක් add වෙලා තියෙනවා. ඉතින් මේකේ තියෙනවා hue and saturation එකේ මෙන්න මෙතන යට තියෙනවා මෙන්න මේ වගේ icon එකක්. මේක උඩ එකපාරක් click කරගන්න. click කරලා ඉවරලා දැන් ඔයාලට පුළුවන් ඔයාගේ hue එකයි saturation එකයි වෙනස් කරලා ඔයාලට කැමති විදිහට මේක හදාගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට හදාගන්නවා. හදාගෙන ඉවරලා අපි බලමු කොහොමද අපි image එකේ දැන් වෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට දැන් මේක පේනවා. ඔයාලට දැන් හිතන්න ඔයාගේ image එකේ ටිකක් එළිය කියන්නේ brightness ගතිය වැඩි කියලා. ඉතින් ඒකට ඔයාලට කරගන්න පුළුවන්. දැන් මෙන්න මේ විදිහට යටට ගිහලා මම background කියන layer එක එකපාරක් click කරලා ආයෙත් අපි අර කලින් click කරපු icon එක එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන list එකේ exposure කියලා එකක් තියෙනවා. මේ exposure කියන එක උඩ click කරලා ඔයාලට පුළුවන් මෙතනින් exposure එක හදාගන්න. ඉතින් මෙන්න මේ විදිහට පොඩ්ඩක් මේක dark කරලා හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් තේරෙන්නේ හොඳටම කොහොමද ලේසියෙන්ම glow effect එකක් දාගන්න කියලා. ඉතින් මේක ඔයාලා practice කරලා බලන්න. ඇත්තටම ආසයි තියෙන වැඩක් මේක. ඉතින් ගොඩක් ඒවට practice කරගන්න. ඉතින් මේ ටික තමයි ඔයාලට අදට අපි කියලා දෙන්නේ. ඉතින් එහෙනම් තවත් tutorial එකකින් හම්බ වෙනකම් අදට අපි සමු ගන්නවා. ඔබට සුබ දවසක්.